හරි. මෙතෙන්ට එන්නකො මේ මේක අල්ලලා ගන්න කිව්වා. මෙතනින් තාමසේ හරියනවා මේ පැත්තට. මෙතෙන්ට එන්න කියන්නේ කියලා. හරි. ඔබ මට කියපන්කො මොකද්ද වෙන්නේ කියලා කොහොමද? එල අනිවාර්ය කියා. මල් නොතලා පිනිලැල් අතුරා මැවෙනවුදේ ඇනේ දැසපිනි විහගුන් වාගේ පියාඹා පාවි වේගන්තරේ Idiots වගේ. 3 idiots. දුන්නේ යෝ වීඩියෝ බලන්නකො. රහසු කියනවා සඳාදරෙන් අහස පුරා රටා නලලේ කුකුම් පාටලා නෑ අර වොයිස් එක කරනවා බැටරි හොඳයි මම බැලුවේ ඉතින් බැටරි නංගොයම් කරල් පිටිදුන පිටසනමේ පිටිදු බිරුවමේ වාසනාව පාවෙලා ගියා නිරේ පියනගලා මැනිකේ උපදුරෙනවා දැකලා වෙහෙසනිවි සිත පිරුණා අද සිනහස රැඳුණා සිත පිරුණා අද සිනහස රැඳුණා කරමු අපිට විතර නේද බලන මොකද්ද ගෝසාවක් කෑම මොකද්ද මේ ගෝසාවක් ඔබ හිමෙහි කඩින් ගන්න පොඩ්ඩක් බලන්න වනලෝලි මනමාරියේ ඔය දැසේ කල්මන් විනා ආවාවකි ඔබ පවසල ප්‍රේමාදරේ काम करला දැන් වෙඩින් ෂූට් එක අර
එළවෙන්නේ නැතුව පෙරල ගන්න නැතුව හිටියනම් හරි. Yeah, his pants fall down. You okay? Apache. Go like all over the. Aya, my new way of going forward. Aya. No, you go. I'll get your phone. I can bring your phone. Are you spinning? You're careful. Yeah, they come out of that. No. Malvi? Yeah. අර මේකට මෙහෙම දාසයක් දෙනවනේ. ගායිකාව අප්සෙට් කරන්න එපා. ගායිකාවට ඉනා යනවා.
රෝප් කරනවා මචං. ඒක පාර අවුලක් අක්කා. ඒක නම් අක්කා ඇතුළට දාගන්න. ඒක ඇතුළට දාන්න නකම. ඒ වගේ නේ. බලාගෙන මේ ඩාන්ස් කරාගෙන ඉන්නෝ හරිද? ඔබ හින්දා සිත සැනසුම විඳින්නේ ඔබ හින්දා මුව මත මල් හසරලි රන්දා සිනලා ගියා මං හෙව්ව සුසුමින්ම බිල්ලීකා අංගාකා දියරල් පවා මාසියෙන් මදනීම කොළවී ගියා නරිවිලම ඔබ තනම සිටුවා එදා බෙඩ් දාලා ගන්න. මෙයා සරනම දුන්නා.